අපි හැම දිනාටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. පෞගේ දීර්ඝ කාලයක් තිස්සේ අපි මහා පරිනිබ්බාන සූත්‍රය සාකච්ඡා කරමින් හිටියේ. මහා පරිනිබ්බාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ මේ විශාලා මහනුවර ආයු සංස්කාර අපහැරිය අවස්ථාවයි සාකච්ඡා කරමින් හිටියේ. May the trip of Jem be a privilege to us, and with the permission of the Venerable Sangha, we are going to continue in our discourse into Maha Parinibbana Sutta, which is kind of ongoing project. So far we have gotten to the place where the Buddha was about to relinquish his life formation. That's kind of the famous meeting with the Maha, and the Maha kind of telling the Buddha, now you have done everything you have done, and now you can really like let go and like finally kick the bucket or something. ඊට පස්සේ බුදුරජාණන්සේ ආයු සංස්කාර අත්හැරියා. ඒතර භූමිකම්පාවක් සිද්ධ වුණා. භූමිකම්පා සිද්ධ වීමේ හේතු 8ක් බුදුරජාණන්සේ ඒ වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේට දැනුම් දුන්නා. Correction, so because I missed one class, so as the Marakitamagu said, what follows after that, there was a like earthquake, and the Buddha explained to Venerable Ananda 8 reasons for an earthquake happening. ඊට පස්සේ අර අපි ඊට කලින් කතා කරපු එකේ වැදගත් කාරණාවක් අපි මේ කතා කළා. බුදුරජාණන් වහන්සේ අර පිරිස් 8ක් ගැන කියන තැන. එතන තියෙනවා බුදුරජාණන් වහන්සේ වෙන පිරිස් 4ට ගිහිල්ලා වෙන සක්වලවල් වලට ගිහිල්ලා ඒ අය අතර ඒ අයගේ කෙනෙක් වශයෙන් ඉඳගෙන ඒ අයට අදහස් දක්වලා අතුරුදහනවා. ඒගොල්ලෝ දන්නේ නැහැලු වෙන කෙනෙක් ඇවිල්ලා ඒගොල්ලෝ අතර හිටියා, වෙන කෙනෙක් ඒගොල්ලොත් එක කතා කළා, ඒ අතුරුදහන් වුණා කියලා ඒක මොකුත් දන්නේ නැහැ. ඒතකොට බුදුරජාණන්සේ වෙන තැන් වලට ගිහිල්ලා එහෙම දහම් දෙසලා තියෙනවා බුද්ධ ස්වරූපයෙන් නෙවෙයි. ඒ අයගේ ස්වරූපයෙන්. ඒ ඉන්න සත්වයන්ගේ හැටියට. දැන් එතන තව වැදගත් කාරණාවක් තියෙනවා. ඒ වෙනසක් වලවල් වල ඉන්න මිනිස්සු අතරට ගිහිල්ලා ඒ මිනිස්සු අතර කෙනෙක් විදිහට ඉඳගෙන ඒගොල්ලන්ට අදහස් දක්වලා අතුරුදහන්. So then there was this discussion about the 8 kinds of assemblies, and the Buddha tells Venerable Ananda that he has gone through those 8 kinds of assemblies in different like systems, world systems, and always he adapted the way they look. Even when he was talking with kind of people in that place, he looked like them. So then they could not understand who is that Deva or human or who. ඔව් දැන් මේ බලන්න මෙතන තියෙනවා පාලි වචනයක් අනේක සත කත්තිය පරිසං කියලා. ඒක අටුවාව තෝරනවා යනු බිම්බිසාර සමාගම, ඥාති සමාගම, ලිච්ඡවි සමාගම ආදිය හා සමාන. එහෙම රැස්වීම් අන්සක්වලවලදීද ලැබේ. දැන් බුදුරජාණන් වහන්සේ 1,20,000ක් එක්ක බිම්බිසාර රජුගේ බුදුරජාණන්සේ හම්බුනේ එහෙම විශාල පිරිසක්. ඒ වගේම කපිලවස්තුවට වැඩියාම ඥාතීන් 80000ක් විතර අන්න වගේ විශාල පිරිසක් ආවා. ඉතින් අන්න ඒ වගේ රැස්වීම් බුදුරජාණන් වහන්සේට අනික් සක්වලවලදී තියෙනවා. මිනිස්සු අතර රැස් වෙනවා බුදුරජාණන්. ඒ කියන්නේ දැන් අද මේ අපේ විද්‍යාඥයෝ කොහොමද හොයනවද වෙන මිනිස්සු ඉන්නවද කියලා මේ විශ්වයේ කොහේ හරි. ඉතින් මේ තියෙන පැහැදිලි කිරීමට වෙන ඕන තරම් මිනිස්සු ඉන්නවා වෙන සක්වල. So now the Buddha met, first one it mentions the Tattiyas or the warrior caste. So the Buddha says yes, attended many occasions of those in other places, meaning not like the King Bimbisara and like whatever was available in India, but
in some other world systems. So now these days scientists, they are trying to find if there is life outside of our solar system, but here we have a kind of report that there is like not only life but there are assemblies of people there. ඒ පිරිස් අතර සල්ලාපිත පුබ්බන් කියලා වචනේ තියෙනවා. අල්ලාප සල්ලාප කරන ලද. දැන් බුදුරජාණන්සේ කියනවා මම ඒ පිරිස් අතර ගිහිල්ලා අල්ලාප සල්ලාප කළා. සාකච්ඡා කියලා වචනයක්. යනු ධර්ම සාකච්ඡා දෙතුලා. ඒ පිරිස් අතර ගිහිල්ලා ධර්ම සාකච්ඡාත් කරලා තියෙනවා. යාදිසකෝ තේසං වන්නෝ. යම්සේ ඒගොල්ලන්ගේ වර්ණයද බුදුරජාණන්සෙත් ඒගොල්ලන්ගේ වර්ණය. ඒ කියන්නේ ඔහු සුදු පාට වේ, කාල වර්ණ වේ, කළු රන්වන් පාට වේ. මේ සටහන අරබයා කියනවා. ඒතකොට බුදුරජාණන් වහන්සේ ඒගොල්ලන්ගේ පාටට ඒගොල්ලෝ අතර ඉඳලා කතා බස් කරනවා, සාකච්ඡා කරනවා, ඒගොල්ලන්ට දෙන්න ඕන උපදේශයක් තියෙනවා නම් දෙනවා. සටහනද හුදෙක් ඔවුන්ට පෙනීමේ. ඒතකොට බුදුරජාණන් වහන්සේවත් පේනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ කියලා දන්නේ නැහැ ඒගොල්ලෝ. So it's translated as appearance, no? යාදිසකෝ තේසං වන්නෝ. So I sat down with them, spoke to them, and joined their conversation, and I adapted their appearance and speech, whatever it might be. So, the word is varna. So, the commentary says the appearance really means color of skin. තව තියෙනවා පැහැදිලි කිරීම භාග්‍යවතුන් වහන්සේ වනාහි නොදියුණු ගෝත්‍රිකයෙකු සමාන නොවේ. පැලඳගත් මිනි කොණ්ඩොල් ඇතිව බුද්ධ වේශයෙන් හිඳි. ඒ වෙන පිරිස් අතර ඉන්නකොට බුදුරජාණන් වහන්සේ රජෙක් වගේ පෙනී ඉන්න අවස්ථා තියෙනවා. පැලඳගත් මිනි කොණ්ඩොල් කියන එකෙන් අදහස් වෙන්නේ ඒකයි. මිනි කොණ්ඩොල් කියලා කියන්නේ මැණික් කේතුවක් වගේ එකක්. කියන්නේ ඔටුන්නක් වගේ එකක්. අනේ මැණික් ඔටුනු වගේව පැලඳගෙන බුදුරජාණන්සේ ඒ අය අතර ඉඳලා තියෙනවා. ඒ පෙනුමේ. So the commentator also says that the appearance he had was something like a king, like with a kind of like a crown or something. But according to what they were, the people there were used to. ඔව්වනාහි තමන්ගේ සමාන සලකුණුව දකි. ඒගොල්ලෝ බුදුරජාණන් වහන්සේ තමන්ගේ කෙනෙක් විදියට තමයි දකින්නේ. තමන්ගේ අයගේ පෙනුමක් තියෙනවා නම් ඒ පෙනුම තමයි බුදුරජාණන්සේගේ තියෙන්නේ. So the further explanation gives the extra thing about the appearance that the people there perceive him as one of them, like one of their people. ඊට පස්සේ යාදිසකෝ ඒතේ සංසාරෝ ඒ අයගේ කතා ස්වරූපයේ ස්වරය ඒ බුදුරජාණන් වහන්සේ ඒ විදි ඒගොල්ලෝ කතා කරන භාෂාවෙන් බුදුරජාණන්සේ කතා කරනවා. And whatever the language and expressions they use, the Buddha was like perceived as using those. ශාස්ත්‍රුන් වහන්සේ දැන් මෙතන තියෙන ශාස්ත්‍රුන් වහන්සේ වනාහි බ්‍රහ්මස්වර ඇත්තේමය. මේ වනාහි වෙනත් භාෂාවන් සඳහා කියන ලදී. ඒතකොට බුදුරජාණන් වහන්සේ බ්‍රහ්මස්වරයෙන් කතා කරනවා. ඒ වගේම ඒ අයට ඒ අයගේ භාෂාවෙන් කතා කරනවා වගේ හැකියාව. That means he tells us the Brahmas. No. Brahmas, right? බ්‍රහ්මස්වර කියලා කියන්නේ බුදුරජාණන්සේ කතාහඬ බ්‍රහ්මයාගේ වගේ කියලා කියනවා. Okay, so the Buddha's speech is like a Brahma speech. ඒ කියන්නේ බුදුරජාණන්සේ කතාහඬේ තියෙනවා ලක්ෂණ 8ක්. අර මංජු දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වල තියෙන එකක්. නින්නාද ගම්බීර විසිරෙන්නේ නැහැ ඔහොම කියලා බුදුරජාණන්සේගේ කටහඬේ ලක්ෂණ 8ක් තියෙනවා. අන්නේ ලක්ෂණ 8න් යුක්තව කතා කරනවට කියනවා බ්‍රහ්මස්වරයෙන් කතා කරනවා. බ්‍රහ්මයාත් ඒ වගේ. So the Brahma speech refers to first the Brahmas are supposed to speak like that, but also if we see the Maha Lakkana Sutta, the marks of the great person, some of these specific marks refer to features of speech, like it's deep and like taken to heart and things like that. So there are about 8 of them, and
they are what is also called Brahma speech. ඔව් දැන් මට මතක හැටියට බුදුරජාණන්සේ කටහඬ ගැඹුරුයි. බුදුරජාණන්සේ කටහඬ මිහිරි. බුදුරජාණන්සේ කතා කරනකොට අහන් ඉන්න එක්කෙනාට Tamanට පෞද්ගලිකව බුදුරජාණන්සේ කතා කරනවා වගේ හැඟෙනවා. ඊට පස්සේ බුදුරජාණන්සේ කොච්චර විශාල පිරිසකට කතා කළත් ඒ මුළු පිරිසටම ඇහෙනවා. ඊට පස්සේ බුදුරජාණන්සේ කොච්චර කුඩා පිරිසකට කතා කළත් ඒ පිරිසෙන් එහාට කටහඬ අපතේ යන්නේ නැහැ. So the things that Venerable Dhammarakkhita remembers about the Buddha's speech as it's very deep, profound, it's sweet, and everybody listening thinks that like it's as if the Buddha is talking to himself personally, and no matter how many people there are, everybody is able to hear, and no matter how little people there are, it does not go beyond like people that are not supposed to like be the audience, they don't hear something like that. ඊට පස්සේ මේ බුදුරජාණන් වහන්සේ තාමත්ම වේගෙන් කතා කරනවා. හැබැයි ඒ හැම එකක්ම අහන හැම වචනයක්ම අහන එක්කිනාට निराවුල්ව වැටෙනවා. කොච්චර වේගෙන් කතා කළා. And the Buddha seems to speak very fast, but everybody can recognize each word. බුදුරජාණන් වහන්සේට පුළුවන්ලු මං දන්න හැටියට වෙන මිනිස්සෙක් එක වචනයක් කතා කරන වෙලාවට වචන 108ක් කතා කරනවා. So Dhammarakkhita was saying that the Buddha can say when at the time when normal person says one word, 120. 108. Eight words. ඒක But he still looks somewhat. අතිශයින්ම සංවරයි. තාමත්ම වේගයෙන් කතා කරනවා. හැම වචනයක්ම අහන එක්කෙනාගේ හිතට යනවා, කනට යනවා. අපතේ යන්නේ. ඒ වගේම අවුල් වේගෙ වැඩි කියලා තේරෙන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඒ වගේ බුදුරජාණන්සේ කතා කිරීමේ විශේෂ තත්ත්ව තියෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ දානේ වළඳලා බුක්තානුමෝදනාව පවත්වනකොට සංයුත්ත නිකාය විතර දීර්ඝ දේශනාවක් පවත්වනවා. So they say after the Buddha's eaten, he gives anumodana, which is about the length of Samyutta Nikaya. එච්චර වේගෙන් බුදුරජාණන්සේට කතා කරනවා. ආනන්ද ස්වාමීන් වහන්සේට එක මිනිස්සෙක් සාමාන්‍ය මිනිස්සෙක් එක වචනයක් කතා කරනකොට ආනන්ද ස්වාමීන් වහන්සේට වචන 16ක් කතා කරන්න පුළුවන්. So it is said that for the Venerable Ananda, he can say 16 words where the normal person manages to say one. ඒ වගේ කතා කිරීමේ විශේෂයෙන් බුදුරජාණන්සේ කාලේ ලවුඩ් ස්පීකර් තිබුණෙත් නැහැ. ඉතින් කොච්චර විශාල පිරිසක් බණ අහන්න ආවත් සාමාන්‍ය කතා කරන විදිහට තමයි කතා කරන්නේ. හැබැයි ඉතින් විශාල පිරිස් බණ අහලා ඒ කාලේ නිවන් දැකලා තියෙනවා. So those days they didn't have loudspeakers, yet everybody heard what the Buddha was saying, and many people beings attained all kind of path knowledges. ඊට පස්සේ තව මෙහිමත් පැහැදිලි කිරීමක් තියෙනවා. ඉදින් වනාහි ශාස්ත්‍රඥ වහන්සේ රාජාසනයේ සිටියේ කියයි. අද රජතුමා මధుර ස්වරයෙන් කතා කරයි. කතා කොට භාග්‍යවතුන් වහන්සේ නික්ම ගිය කල්හි නැවත රජු පැමිණි බව දැක මේ කවරෙක්දයි විමතියක් ඇති වේ. ඒ වෙන සක්වලවල් වල ඒ පිරිස් අතර බුදුරජාණන් වහන්සේ රජෙක් වගේ පෙනී හිඳලා කතා කරලා අතුරු දාන්න වෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ රජා එනවා. එතකොට මේ මිනිස්සුන්ට විමතියක් ඇති වෙනවලු කවුද අර කලින් හිටියේ කියලා. So that the moment is when he's in the other world systems and he talks, people think, oh, this is today the king came to us to speak with us nicely. But then the real king comes and they think, wow, who was the person before? සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ මගධ භාෂාවෙන්. Normally the Buddha speaks in Magadhese. අහන එක්කෙනාට තම තමන්ගේ භාෂාවෙන් වැටහෙනවා. But the person listening hears that in his own language. අටුවාව කියලා තියෙනවා මගධ භාෂාවෙන් සිංහල භාෂාවෙන් කියලා. සිංහල භාෂාවෙන්. මේ උදාහරණයක් ඒකේ කාරණා පැහැදිලි කරන්න ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ මගධ භාෂාවෙන් සහ සිංහල භාෂාවෙන් කතා කරනවා කියලා. And the commentary that here says he speaks either in Magadhese or in Sinhala. දැන් මේක කතාව දැන් මේක පෙන්වලා මම දැක්ක සමහර කියනවා බුදුරජාණන්සේ ලංකාවේ හිටියා කියන්නේ එන්නේ ඒක තමයි.
Some people that these days, some people say the Buddha was actually living in Sri Lanka. So this is what they use as the argument for this. එතන පාලිනුත් එහෙම තමයි තියෙන්නේ. මගධ භාෂාවේ සීහල භාෂාවේ මధుරේන ආකාරයෙන් කතින්තෝ කියලා තියෙනවා. මගධ භාෂාවෙන් සිංහල භාෂාවෙන් ආදී වශයෙන් මధుර විදියට කතා කරනවා. ඒකෙන් පෙන්වන්න යන්නේ බුදුරජාණන්සේ වෙන වෙන භාෂාවලින් කතා කළා හෝ බුදුරජාණන්සේ කතා කරන එක වෙන වෙන භාෂාවලින් තේරුම් ගන්නවා ඒ අහන අය තම තමන්ගේ භාෂාවලින්. ඒ වගේ දෙයක් හිතන්න කියන්නේ. ඊට පස්සේ දැන් අර බුදුරජාණන් වහන්සේ අතුරුදහන් වෙලා ඒගොල්ලන්ගේ සැබෑ රජුරු ආපුවාම මේ ඒ අයට හැඟීමක් ඇති වෙනවලු මේ දෙවියෙක්ද මිනිස්සෙක්ද එහෙනම් බුදුරජාණන් වහන්සේ කතා කරලා අතුරුදහන් වුණාම ඒ අයට හිතෙනවලු මේ දෙවියෙක්ද මිනිස්සෙක්ද කවුද කියලා. So anyway, the point in this sutta mentions how they are in doubt whether the person that just spoke was a human or a deva. ඒගොල්ලෝ හිතුවට ඒගොල්ලන්ට බුදුරජාණන් වහන්සේ කියලා දැනගන්න විදියක් නැහැ. ඒක දැන් ඒ සක්වල වෙලා ඉන්න අය මේ කවුද ඉස්සෙල්ලා කතා කළේ කියලා විමසුවට කල්පනා කළාට බුදුරජාණන් වහන්සේ කතා කළා කියලා දැනගන්න ක්‍රමයක් නැහැ. They have no way of identifying him as the Buddha. ඊටසේ අටුවාව අහනවා ඉතින් එහෙනම් මොකටද ඒගොල්ලන්ට කතා කරන්නේ? So then the commentary goes to ask, so why did he go and speak with them? පුරුද්ද සඳහාලු. ඒක අනාගත සංසාරයේදී ඒගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙනවා. ඒ කරුණු අහලා තියෙන එක සංසාරයට පිහිටක් වෙනවලු ඒගොල්ලන්ට. So it says because of habit, because sometime in the future in the samsara this is going to be helpful for them. ඒ සිංහෙම තියෙනවා මෙසේ අසන ලද ධර්මය අනාගතයට හේතු වේ කියා අනාගතයේ උදෙසා දේශනා කරයි. So it is like set because of the future influence. දැන් මේ මෙච්චරලා කිව්වේ බුදුරජාණන්සේ නොයෙක් මිනිස් පිරිස් අතර කතා ගිහිල්ලා කතා කරනවා කියලා. So this talk so far was about speaking with so many different humans. මම හිතන්නේ දැන් මට තේරෙන හැටියට දසදහසක් සක්වල තියෙනවානේ. ඒ දසදහසක් සක්වල දෙවිවරු බුදුරජාණන් වහන්සේ හම්බ වෙන්න එනවා බණ අහනවා මාර්ගඵල ලබනවා. ඉතින් ඒ දසදහසක් සක්වල ඉන්න අයට මාර්ගඵල ලබන්න පුළුවන් කියලායි මට තේරෙන්නේ. දසදහසක් සක්වල වලින් එහා ඉන්න අය ගැන තමයි මේ කතා කරන්නේ කියලායි මට තේරෙන්නේ. එතකොට දැන් මේක අපි කිව්වේ දසදහසක් සක්වල වලින් එහා ඉන්න මිනිස්සු ගැන. එක්කෝ අපි දන්නේ මෙහෙම හිතන්න. දසදහසක් සක්වල වල තව මිනිස්සු ඉන්නවා නම් ඒ මිනිස්සු හම්බ වෙන්න තමයි මේ බුදුරජාණන්සේ යන්නේ. හැබැයි දසදහසක් සක්වල ඉන්න දෙවිවරු බුදුරජාණන්සේ හම්බ වෙන්න වෙනවා. මිනිස්සුන්ට එන්න බෑනේ. ඉතින් බුදුරජාණන්සේ ගිහිල්ලා මේ මිනිස්සුන්ට අදහස් දාලා එනවා. දැන් බුදුරජාණන් වහන්සේ So the question was anyway about is it possible, is it not like possible to attain any path knowledges outside of this system or not? So Dhammarpitama first said, now we know about devas from the Dasasasi Loka Dhatu, 10,000, like it's basically the galaxy thing, let's say, that they come and listen to the Buddha and attain something. From that it seems even anybody who is in that should be able to attain. දැන් දෙවිවරු බුදුරජාණන්සේ හම්බ වෙනවාට මිනිස්සුන්ට එන්න විදියක් නැහැ. ඒකින්ද බුදුරජාණන් වහන්සේ ගිහිල්ලා ඒගොල්ලන්ට දේශනා කළා. So because people cannot come like the devas, that's why the Buddha goes there. They might have attained in previous Buddha's dispensation. Uh, Sikha, for example, I don't think attained stream entry under our Lord Buddha. There are people
who have such attainments actually not people, always they are divine beings. එතකොට දැන් ඒ අනුව අපිට තේරුම් ගන්න පුළුවන් බෞද්ධ වශයෙන් මිනිස්සු ඉන්නේ මේ අපේ පෘථුවියේ විතරක් නෙමෙයි. අව ගොඩාක් තැන්වල මිනිස්සු අටුවාව තමයි මේ පරිනිබ්බාන සූත්‍රයේ තියෙන ඒ කාරණා පැහැදිලි කරන්නේ. මම නොයෙක් ශාස්ත්‍රීය පිරිස් අතරට ගිහිල්ලා ඒගොල්ලන්ගේ කෙනෙක් වශයෙන් ඉඳලා ඒගොල්ලන්ට බණ කිව්වා කියලා පරිනිබ්බාන සූත්‍රය කියනවා. ඒ කාරණාව අටුවාව කියනවා වෙනස් සක්වලවල ඉන්න මිනිස්සු අතරට තමයි ඒ යන්නේ කියලා. So from this we can understand there are like people not only here but in other systems, at least according to the commentary. ඔය එතකොට දැන් මේ බෞද්ධ වශයෙන් අපි දැනගන්න ඕනේ ඔය මේ තවත් මිනිස්සු ඉන්නවද කියලා ඔය සක්වල පුරා හොය කාලේ නාස්ති කරන්න ඕනේ නැහැ කියලා. බුද්ධ ධර්මයට අනුව සක්වල පුරාම තව මිනිස්සු ඉන්න ඕන තමයි. So according to Buddhist tradition, then like looking for life in other systems is a kind of waste of time. We can understand it that way. Because the scriptures tell us that there is, so why to go to find it? ඊට පස්සේ අනේක සත බ්‍රාහ්මණ පරිසම්. දැන් මේ වෙච්චලාගේ කත්තිය පරිසම් ශාස්ත්‍රීය පිරිස් අතරට ගියා කියලා. ඒ වගේ බ්‍රාහ්මණ පරිසම් කියලා තියෙන වචනයක්. සෝම දණ්ඩ කූට දණ්ඩ සමාගම ආදී වශයෙන්ද අන්‍ය සක්වලවල් වශයෙන්ද සම්භවය දත යුතුයි. ඔය එතකොට අන්‍ය සක්වලවලත් බ්‍රාහ්මණ පිරිස් ඉන්නවා. So then it says the same thing about Brahmins. So far it was about assemblies of Kshatriyas, the warrior caste. So now it says basically the same thing about the Brahmins, assemblies of Brahmins. බුදුරජාණන් වහන්සේ මොකක් නිසා මේ පිරිස් අතර තමන් එළඹෙනවා කියලා ප්‍රකාශ කළාද කියලා අටුවාව අහලා ඒකට උත්තර දෙනවා. ඒ කිසිම පිරිසකදී බුදුරජාණන්සේට බයක් ඇති වෙන්නේ නැහැ කියන කාරණාව කියන තමයි මේක. පිරිසක් අතරට යෑම නිසා මොනතරම් විශාල පිරිසක් මොනතරම් ආගන්තුක පිරිසක් අතරට උනත් යෑම නිසා බුදුරජාණන් වහන්සේට බයක් කම්පනයක් ඇති වෙන්නේ නැහැ. ඒක කියන තමයි මේක කිව්වේ. So the commentary explains, the Buddha explains these things to show that there was no fear or trepidation in him in meeting any kind of people and assemblies. දැන් මාරය ඇවිල්ලා බුදුරජාණන්සේට ආරාධනා කරපු වෙලාවේ තමයි මේ ආයු සංස්කාර අතහැරියේ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැලු බුදුරජාණන්සේ මාරයාගේ බලපෑමට යටත් එක්ක මාරයාට බය වෙලා ආයු සංස්කාර අතහැරියා කියලා. අන්නේ බුදුරජාණන්සේගේ බය නැති බව පෙන්වන්න ඕන හින්දා තමයි බුදුරජාණන්සේ මේ පිරිස් අටට මම බය නැතුව එළඹෙනවා කියලා දේශනා කළේ. The further explanation is like this. Some people might think because the Buddha met the Mara, he might have let go of the life principle out of kind of fear. So this is just to show that the Buddha is fearless in meeting all kinds of beings and people. ඊට පස්සේ ඔන්න අලුත් කොටසකට යනවා. අර පොළොව කම්පා වීම හේතුවට ඒක අපි කියෙව්වා. ආයි කෙටියෙන් කිව්වොත් දැන් මාරයා ආරාධනා කරලා ආයු සංස්කාර අතහැරියාම පොළොව කම්පා වුණා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේටත් ඒක දැනුණා. ඇවිල්ලා ඇහුවා බුදුරජාණන්සේගෙන් ඇයි මෙහෙම ලොකු පොළොව කම්පාවක් වුනේ කියලා. එතකොට බුදුරජාණන්සේ දේශනා කළා පොළොව කම්පා වෙන අවස්ථා 8ක් තියෙනවා කියලා. So just to kind of refresh it, so the Buddha's let go of his life principle, then there was an earthquake, and then he explains the 8 reasons for an earthquake to the Venerable Ananda. පළවෙනි එක තමයි මේ පොළොව පිහිටලා තියෙන වතුර උඩලු. වතුර පිහිටලා තියෙන්නේ හුලං උඩලු. හුලඟ පිහිටලා තියෙන්නේ අභ්‍යවකාශයේ. එතකොට විශාල වාතයන් හැමීම හේතු කොටගෙන වතුර හෙලවෙනවලු. වතුර හෙලවීම පදනම් වෙලා පොළොව හෙලවෙනවා. ඒ තමයි පොළොව හෙලවීමේ පළවෙනි හේතුව. So the first reason, Ananda, okay, this earth is established on water, water on wind, wind on space. And when a mighty wind blows and stirs up the water,
the thorough, the stirring up of the water. Through, okay, and through the stirring up of the water and earth, the earth quakes. That is the first reason. ඊගාවෙක 이르දිමතුන් පොළොව සොලවනවලු. ඒ පොළොව සෙලවෙන තව ක්‍රමයක්. So, second place, there is an ascetic or Brahmin who has developed psychic powers, or a mighty and powerful deva whose earth consciousness is weakly developed, and his water consciousness is immeasurable, and he makes the earth shudder and shake and violently quake. That is the second reason. ඊගාට බෝධිසත්වයෝ මෞකුසේ පිරිසිඳ ගන්නකොට පොළොව සෙලවෙනවා. Again, when a bodhisattva descends from Tusita heaven, mindful and clearly aware, into the mother's womb, the earth shudders and shakes and violently quakes. That's the third reason. ඊට පස්සේ බෝධිසත්වයෝ මෞකුසින් බිහි වෙනකොට පොළොව සෙලවෙනවා. Again, when the bodhisattva emerges from the mother's womb, mindful and clearly aware, then the earth shudders and shakes and violently quakes, and that's the fourth reason. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙනකොට පොළොව සෙලවෙනවා. And again, when the Tathagata gains the unsurpassed enlightenment, then the earth shudders and shakes and violently quakes, and that's the fifth reason. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ධම්සක් පවත්වනකොට පොළොව කම්පා වෙනවා. Again, when the Tathagata sets in motion the wheel of Dhamma, then the earth shudders, shakes, and violently quakes, and that's the sixth reason. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ ආයු සංස්කාර අත්හරිනකොට පොළොව කම්පා වෙනවා. When the Tathagata, mindful and clearly aware, renounces the life principle, then the earth shudders and shakes and violently quakes. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පානකොට පොළොව සෙලවෙනවා. Again, when the Tathagata gains the Nibbana element without remainder, then the earth shudders and shakes and violently quakes. That's the eighth reason. These are Ananda, the 8 reasons, the 8 causes for the appearance of a great earthquake. ඊට පස්සේ අපි ඔය දැන් කතා කරපු කාරණා පිරිස්සට ගැන දේශනා කළා තියෙනවා. පිරිස්සටට විශාරද වෙලඹෙනවා කියලා. ඊට පස්සේ අපි එනවා අලුත් පරිච්ඡේදයකට අභිභායතන පිළිබඳ විස්තරයට. So the next one was the 8 assemblies, and the Vaisharad, there's this like something like exclusivity of the Buddha, meaning that whatever assembly he goes to, he faces them without fear and delights them in the talk of Dhamma. ඔව් ඒක චතු වෛශාරද්ද ඥාන වලින් එකක්. ඔය අපි කතා කළේ ඉස්සෙල්ලා. So we are coming to next section, which is called Abhibhayatana. අට්ඨකෝ ඉමානි ආනන්ද අභිභායතනානි කතමානි අට්ඨ. ආනන්දමේ අභිභායතන 8ක් තියෙනවා. මොනවද? කෙනෙක් අජ්ජත්තං රූප සංඤී ඒකෝ බහිද්ධා රූපානි පස්සති පරිත්තානි සුවන්න දුබ්බන්නානි තානි අභිභූය ජානාමි පස්සාමීති ඒවං සංඤී හෝති ඉදම් පඨමං අභිභායතන. එක්කෙනෙක් ආධ්‍යාත්මේ රූප සංඥාවෙන් යුක්තව බාහිර රූප දකින්න ස්වර්ණ දුර්වර්ණ ඒවා අභිභවා දන්නවා දකින්නවා කියන හැඟීමෙන් යුක්තව ඉන්නවා කියලා තියෙනවා. So Ananda, there are 8 stages of mastery. What are they? Perceiving forms internally, one sees external forms, limited and beautiful or ugly. And in mastering these, one is aware that one knows and sees them. This is the first stage. දැන් මේ අභිභායතන කියන වචනේ අටුවා විස්තර කරනවා. අභිභායතන කියන්නේ යටපත් කරන කරුණු. මොනවද යටපත් කරන්නේ? විරුද්ධ ධර්මයන්. So the commentary explains what is Abhibhayatana means. It's like it's translated as these forms of mastery. So it says what do you master, what not. That means there are some opposing things that you suppress or overpower. මේ පාලින්නේ අභිභවන කාරණානි අභිභායතනානීති අභිභව කාරණ අභිභවන කරුණු කිං අභිභවන් කුමක් අභිභවනය කරනවාද? පච්චනීක ධම්මේ
තානිපි. ඒ කියන්නේ ප්‍රතිපක්ෂ ධර්ම පිළිබඳ අරමුණු යටපත් කරනවා. තානි පටිපක්ක භාවයෙන් පච්චනීක ධම්ම අභිවෘද්ධි. පුද්ගලස ඥානුත්තරීයතාවය ආරම්භ. ඒ කියන්නේ ඥානේ වැඩුණු බව, උපරිම බව නිසා ප්‍රතිපක්ෂ ධර්ම ඥානයේ බලෙන් යටපත් කරගන්න පුළුවන්. අන්නේ යටපත් කිරීමේ හැකියාව ගැන තමයි මේ අභිභායතන කියලා කියන්නේ. So there are these like opposing factors, let's say, and the way there is kind of understanding, knowledge how to deal with them, and that is what is this abhibhayatana about, because probably you have to deal with certain of those opposing factors in certain ways, so you have like 8 abhibhayatanas. ඒ කියන්නේ මෙතෙන්දි කතා කරන්නේ කසින ගැන. කසින උපයෝගී කරගෙන හිත ඉතා උසස් තත්ත්වවලට පත් කරගෙන ප්‍රතිවිරුද්ධ ධර්මයන් අපි නීවරණ කියලා. නීවරණ යටපත් කර ගැනීම පිළිබඳ කතාවක් තමයි මට තේරෙන හැටියට මේ කතා understanding, this is to do with the kasinas, and this is like the way how to develop mind further and like remove some obstacles, overcome some obstacles on the way. දැන් මේක එකපාරට කියුවයි කියලා තේරුම් ගන්න අමාරුයි. දැන් සිංහලෙනුත් තියෙන්නේ එක ආධ්‍යාත්ම රූපේ පරිකර්ම වශයෙන් රූප සංඥා ඇත්තේ පිටත්හි සුවර්ණ හෝ දුර්වර්ණ හෝ පරිත්තාරම්මන ප්‍රතිභාග නිමිති දකි. ඒ නිමිති මැඩ දනිමි දකිමි මෙසේ සංඥා ඇත්තේ. මේ පළමු අභිභායතනයයි. කොහොම තමයි සිංහලෙනුත් තියෙන්නේ. ඒක පරිවර්තනයට අටුවාවත් උපයෝගී කරගෙන තමයි කරලා තියෙන්නේ. හැබැයි බොහොම පොඩ්ඩයි. අජ්ජත්තං රූප සංඤේකෝ බහිද්ධා රූපානි පස්සති පරිත්තානි. ඒක අටුවා වෙච්චර පාවිච්චි කරලා නැහැ. සුවන්න දුබ්බන්නානි. පරිකර්ම වශයෙන් පරිකර්ම කියන වචනේ අටුවාවෙන් අරන් තියෙන්නේ. ඉතින් ඒකෙන් අදහස් වෙන්නේ තව ටිකක් විස්තර කරලා තියෙනවා මේ අජ්ජත්තං රූප සංඥාදී වනාහි ආධ්‍යාත්මික රූපේ පරිකර්ම වශයෙන් අජ්ජත් රූප සංඥී නම් වේ. අපි ඒක තේරුම් ගන්න බලමු. මේ අජ්ජත්තං රූප සංඥී කියන වචنين අදහස් කරන්නේ ආධ්‍යාත්ම රූපේ පරිකර්ම වශයෙන් කටයුතු කරනවා. ආධ්‍යාත්ම කියන්නේ මොකක්ද? අජ්ජත් කියලා කියන්නේ තමන්ගේ ඇඟ කියන්නේ. මේ තමන්ගේ ඇඟේ තියෙන දේවල් වල පරිකර්ම කරනවා. පරිකර්ම කරනවා කියන්නේ පුහුණු කරනවා, ඒවා පාවිච්චි කරනවා. ඒවා කොහොමද පාවිච්චි කරන්නේ? නීල පරිකර්මය කරන්නේ කෙස්වල හෝ පිතෙහි හෝ ඇස්තාරකාවන්ගේ හෝ කරයි. එතකොට නීල කසිනේ උපදවා ගන්නවා තමන්ගේම කෙස් උපයෝගී කරගෙන. අන්න ඒක තමයි මේ අජ්ජත් පරිකර්මය කියලා කියන්නේ. So they say that this internal sign or forms perceived forms internally. The commentary explains that means using as an object your own something your own. So if it mentions the blue one, for the blue one you can use like hair or what was this eye he tarakawe hair tule tiyena paata what's this he kalu ingiriya tiyena no but I can't remember. Not the iris, is this like what is it called in English? You have eye bulb, you have white iris, and there is the like pupils. So using the pupils as the for this. එතකොට දැන් මේ බලන්න මේ කසින භාවනාව කියන එක 아무තු පිටස්තර උපකරණයක් නැතුව තමන්ගෙම කෙස් සහ ඇහි බෝලය ඇහි නිල් පාට තියෙන තැන වගේ එකක් උපයෝගී කරගෙන කසිනිය උපදව ගන්න පුළුවන්. So from this we can see one does not need to use this like nicely made out external disc for the development of the kasina. One can use one's own body for it. ඊට පීත පරිකර්ම කරන්නේ මේ දෙහි හෝ සමේ හෝ අත්පා තලවල හෝ
ඇස්වල කහ පැහැති තැන්වල හෝ කරයි. කහ කසිනය, පීත කසිනය හදා ගන්නවා තමන්ගේම ශරීරයේ තියෙන කහ පාට දිහා බලලා. So for the yellow ones, it says the yellow in your eyes, or there is kind of like I don't know. It's like fat oily thing on your skin, which is yellowish. So you can use that for the yellow cast. ලෝහිත පරිකරණය කරන්නේ මස්වල හෝ ලේවල හෝ දිවෙහි හෝ ඇස්වල රතු තැන්වල හෝ කරයි. For the red one, you can use your tongue and muscles and blood and red in your eyes. ඕදාත පරිකරණය කරන්නේ ඇටවල හෝ දත්වල හෝ නියවල හෝ ඇස්වල සුදු තන්හි කරයි. For the white ones, you can use nails, teeth, or the white in your eyes. The white, one more was that? No? Bones. ඇටවල හෝ දත්වල හෝ නියවල හෝ. But when they say like bones, how do you do that? So then it's like imagination, it's not adhyatmika. දැන් මේවා සෑහෙනම ඉමැජිනේෂන් තමයි. දැන් කෙස් වල තිබ්බා තියෙන කෙස් අපිට පේන්නේ නැහැ. කෙස් කන්නඩියකින් වගේ බලලා තමයිනේ කෙස් බලාගන්නේ. Like this. දැන් අස්ති කියලා කිව්වහම අපි දන්නවනේ අස්ති කියන්නේ මෙහෙමයි කියලා. ඒ දැනුම පාවිච්චි කරලා ඒකේ නැවත හිත පැවැත්වීම තුළ ඒක ප්‍රයෝගී කරගෙන කසිනයක් හදා ගන්න පුළුවන්. කසින කියන්නේ හිතෙන් මවා ගන්නව බොහෝ කොට. එතකොට අන්න එහෙම නීල පීත ලෝහිත ඕදාත ආදී කසින පාවිච්චි කරලා හිත එකඟ කරන්න පුළුවන්. So using this kind of kasina, then the mind can get like settled. දැන් ගොඩාක් අය මේ බුද්ධ ආගම ගැන කතා කරනකොට කසින භාවනාවට වැඩිය කැමති නැහැ. දැන් අද කාලේ ඉන්න උගත්තු. මොකද කසින ගැන බුදුරජාණන්සේ උගන්වලා නැහැ කියලා වගේ හැඟීමක් තියෙනවා. මේ අපේ ත්‍රිපිටකයේ බැලුවාම කසින ගැන සඳහන් වෙන කෙලින්ම කසින කියන වචනේවත් නැහැ මං හිතන්නේ මේ කොහෙවත්. ඉතින් ඒකින්ද කසින භාවනාව ගැන වැඩිය උනන්දු වෙන්නේ නැහැ. ඒක උසස් කොට සලකන්නේ නැහැ. එනවා දැන් මේ පැහැදිලි කිරීම අනුව තේරෙනවා බුදුරජාණන්සේ කසින භාවනාව අනුදැනව දාරලා තියෙනවා කියලා. So many people these days don't like to talk about the kasina meditation, especially like learned people these days, but saying that the word kasina is really not found in the scriptures, meaning the mula. But if you look at this, then you can see that especially according to the commentary, the Buddha is talking about the kasinas. දැන් ඒ වගේ මේ පරිකර්ම කියන වචනේ අටුවාවෙන් ගත්තේ නැත්නම් මේ කාරණාව සිංහලෙන් හරියට කියන්න බැරි වෙනවා. මේ පරිකර්ම කියන වචනේ හරි වැදගත්. පාලියේ පරිකර්ම කියන වචනේ නෑ. ඒ වුණාට ඒ පරිකර්ම කියන වචනේ නැතුව මේ කාරණාව සිංහලට පරිවර්තනය කරන්න. So if the Dhammarakkhita was saying if you don't use the commentary, then you cannot really understand what is happening, because the thing about the kasinas is really derived from the commentary explanation. ඒ කියන්නේ පරිකර්ම කිරීම කියන එක. දැන් සමාධි ගැන තියෙන කතා කරනකොට පරිකර්ම සමාධි, උපචාර සමාධි, අර්පණා සමාධි කියලා සමාධි තුනක් තියෙනවා. පරිකර්ම සමාධි කියලා කියන්නේ ඒ අපි සමාධි උපදව ගන්න පාවිච්චි කරන ඔබ්ජෙක්ට් එකත් එක්ක ඍජුවම වැඩ කරනවා. දැන් කසිනයක් නම් හදාගත්ත කසිනේ දිහා S2 බලාගෙන ඉන්නවා. අන්න එහෙම බලාගෙන කටයුතු කරන එකට තමයි පරිකර්ම සමාධිය කියන්නේ. එහෙම කළා උපදව ගන්න එක. දැන් කෙස් උපයෝගී කරගෙන සමාධියක් උපදව ගන්නවා නම් ඍජුවම කෙස් එක්ක ගනුදෙනු කරනවා. එහෙම කරන එකට කළා උපදව ගන්න තමයි පරිකර්ම සමාධිය කියලා කියන්නේ. So Dhammarakkhita is saying there is the parikama samadhi is normally translated as preparation sign or preparation concentration, using usually some external thing that you fix your attention at. So like with the hair, you just look at the hair and so on, and with that you attain some kind of calmness of mind. ඊට පස්සේ උපචාර සමාධි කියන ඒ පරිකර්මය උග්‍ර උපරිම මට්ටමකට වැඩුණාට පස්සේ ධානයට ආසන්න විදිහේ සමාධියක් ඇති වෙනවා.
ධානයට ආසන්න සමාධියට කියන උපචාර සමාධිය කියලා. So then the next level of concentration is called excess or neighborhood concentration, which is just before the absorption itself. So it, like you have passed the level of the preparation and you are in the vicinity of the absorption itself. ඊට පස්සේ අර්පණා සමාධි කියන්නේ ධ්‍යාන. So the Appana Samadhi is there like really the Absorption. yeah, absorption. So thank you. Like Where no, is because the- it's like it means like immerse or entering something. So it's another word for absorption. Yes. Where does the Kanika Samadhi fit in? Kanika Samadhi is now there are two samadhis, Arpana Samadhi and Kanika Samadhi. This is the according to my memory. Arpana Samadhi means absorption. It can be absorption or vicinity of absorption. These are Arpana Samadhi. And there is another Samadhi. It is not upachara or not arpana. That which is not upachara and arpana is called kanika samadhi. This is the it is explained in a sub commentary, one of the sub commentary. එතකොට ඊට පස්සේ තියෙනවා තව ඊගාව එකට අපි යන් දැන් ඔය දැන් පළවෙනි අභිභායතනය ගැන ඔය කිව්වේ ඊට පස්සේ අජ්ජත්තං රූප සංඤී ඒකෝ බහිද්ධා රූපානි පස්සති අප්පමානානි සුවන්න දුබ්බන්නානි තානි අභිභූය ඥානාය පස්සාමීති එවං සංඤී හෝති ඉදන් උත්‍යං අභිභායතන එක ආධ්‍යාත්මයේ රූප සංඥා ඇත්තේ පිටත්ති අප්‍රමාණ වූ සුවර්ණ දුර්වර්ණ නිමිත්ත රූපයන් දකි. ඒ රූප මැඩ දනිමි දකිමි මෙසේ සංඥා ඇත්තේ. මේ දෙවෙනි අභිභායතනයයි. So perceiving forms internally, one sees forms unlimited and beautiful or ugly, and in mastering these, one is aware that one knows and sees them, and this is the second stage. But the commentary in the before one too much did not explain about the internal and external. No, it About is the external forms that are limited. අජ්ජත්තං රූප සංඤී කියන එක තැන ආදී වන ආධ්‍යාත්මික රූපයෙහි කියලා කියනවා. ආධ්‍යාත්මික රූපය කියන්නේ තමන්ගේ ශරීරය පිළිබඳ යම්කිසි නිමිත්තක් අරගෙන. But it did not explain anything about the external. No, it didn't say anything external. But because that's the only difference between number 1 and 2 is one is limited and one is unlimited. And number 2 has Unlimited. ඒකෝ බහිද්ද ඒක තමයි වෙනස. ඒකෝ බහිද්දා රූපානි පස්ස. ඒකේ තියෙනවා අප්‍රමාණ වශයෙන් කියලා. ඒකෝ බහිද්දා රූපානි පස්සති anu යමෙකුට මෙසේ ආධ්‍යාත්මික වූ පරිකර්මය හටගත්තේ වේයිද නිමිති බාහිරද හෙතෙම මෙසේ ආධ්‍යාත්මය පරිකර්මයට බාහිරවද අර්පණා වශයෙන් ආධ්‍යාත්මික රූප සංඥා. But that I think was the point we missed. That you use the internal thing as the external sign to get the jhana. In the first one, isn't it? Internal thing to get. You use your internal thing as your external meditation sign for the jhana. But because it's your blood or something like that, then you get the first 4 jhanas. Maybe. Anyway, I am not able to explain very well the situation. එතකොට දෙවෙනි එකේ තියෙනවා ඒකෝ බහිද්ධා රූපානි පස්සති anu යමෙකුට මෙසේ ආධ්‍යාත්මික වූ පරිකර්මය හටගත්තේ වෙයිද නිමිති බාහිරද එතෙමේ මෙසේ ආධ්‍යාත්මය පරිකර්මයට බාහිරවද අර්පණා වශයෙන් ආධ්‍යාත්මික
සංයෝගයේ හුදකලාව බාහිර රූප දකී කියයි. ඒක එච්චර පැහැදිලි නෑ මොකක්ද ඒ කියන්නේ කියලා ඇත්තට. බලන්න. ඒකෝ බහිද්ද යස්සේ පරිකම්ම අච්චත්තං උප්පන්න. යමෙකුට ආධ්‍යාත්මේ පරිකර්මයේ ඉපදුනාද නිමිත්තාපන බහිද්ද නිමිත්ත බාහිර. සෝ එවං අජ්ජත්තං පරිකම්මස්ස බහිද්දාච අප්පනාය වශයෙන් අජ්ජත්තං රූපසං. අජ්ජත්තං පරිකම්මස්ස බහිද්දාච අප්පනාය වශයෙන් අජ්ජත්තං රූපසං. ඔව් බාහිර තමයි එයාට ධානය උපදී. අජ්ජත්තං ඒකෝ බහිද්දා රූපං. ඒක හරියටම තේරෙන්නේ නැහැ මොකද්ද මේ කියන්නේ කියලා. ඒ කියන්නේ සමහර වෙලාවට තමන්ගේ කෙස් ආදිය පාවිච්චි කරලා ධානය උපදව ගන්නවා. කියන්න අමාරුයි. පැහැදිලි කරන්න. දල වශයෙන් අර විදිහට තේරුම් ගන්නකො මේ අපේ කෙස් ආදිය එක්කොලේ ඇඟේ තියෙන එක එක පාට පාවිච්චි කරලා කසින වශයෙන් ඒවා පාවිච්චි කරලා ධානය උපදව ගන්න පුළුවන්. ඒ ධානය මට තේරෙන හැටියට පරිත්තානි අප්පමානානි කියලා වචන දෙකක් තියෙනවා. සීමිත ප්‍රදේශයක් සීමිත ප්‍රමාණයක ධානය තියෙන්න පුළුවන්. අප්‍රමාණ වශයෙන් අර විශාල අප්‍රමාණ සීමාවක් නැතුව ඒ ධාන ආරමුණ අප්‍රමාණ වෙන්න පුළුවන්. අන්න ඒ වගේ කාරණාවක් කියන්නේ. So it is a bit unclear. So basically one uses the internal things to prepare the meditation or like a preparatory stage, and then the jhana arises externally. So in the first case the jhana thing or the sign for the jhana is limited, whereas in the second case is limitless. ඔව් ඒ විදිහට තමයි තේරුම් ගන්න පහසු. තමන්ගේ ශරීරයේ තියෙන කෙස් ආදියක් පාවිච්චි කරලා සීමිත ධාන අරමුණක් ඇති කර ගන්න පුළුවන්, අසීමිත අරමුණක් ඇති කර ගන්න පුළුවන්. ඊට තුන්වෙනි එකේ කියනවා ඒකේ කාධ්‍යාත්ම අරමුණේ පරිකර්ම සංඥා නැත්තේ. ඒ කියන්නේ තමන්ගේ කෙස් ආදිය පාවිච්චි කරන්නේ නැතුව සුවන්න හෝ දුබ්බන්න හෝ පරිත්තෝ පරිකර්ම නිමිතිද ප්‍රතිකල්පාග නිමිතිද දැන් ඒ අරමුණ මැඩද මේ දැන් මේ අවස්ථාවේදී වෙන බාහිර යම්කිසි දෙයක් උපයෝගී කරගෙන සීමිත ධාන අරමුණක් ඇති කර ගන්න. So the number 3 is not perceiving internal forms. One takes the external, meaning for the concentration you don't use your own things. You take something really external to develop the jhana, and number 3 is the jhana is limited, or the sign for that is limited. ඔව් ඒ කියන්නේ දැන් අපිට අර කසින රූප දැකලා තියෙනවානේ. නිල් කසින ඩිස්ක්ස් තියෙන්නේ. අන්න ඒ වගේ එකක් අරගෙන නිල් කහ රතු සුදු ආදී ඒවා උපයෝගී කරගෙන ඒ දිහා බලා ඉඳලා හිත එකඟ කරගන්න පුළුවන්. ධාන වලටපත් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ එකක් එතෙන්දි කතා කරන්නේ. හැබැයි මේක සීමිතයි. ඊගාව එකේ තියෙන්නේ ඒ වගේම මේ බාහිර නිමිත්තක් අරගෙන කසිනයක් අරගෙන ධානය උපදව ගන්න පුළුවන්. ඒක අප්‍රමාණ. Is the apramana talking about the higher jhanas or not? Because No, if it no. says arupa sanyi, it sounds like that. Anyway, so the number 4 is same way you use external thing for the preparatory part of the practice, then the jhana arises, but the sign of the jhana is limitless. රූප සංඥා නැත්තේ කියලා වචනයක් තියෙනවා. අරූප සංඥී. අරූප සංඥී කියලා වචනයක් තියෙනවා. So that seems to be suggestive that the number 2 and number 4 talk about the higher jhanas. Because if you are arupa sanyi, then how can you get to rupa jhanas? ඔව්
ඔව් ඒක පැහැදිලි නෑ හරියට. ඒක අරූප සංඤී කියන එකෙන් අදහස් කරන්නේ ආකාසානං ඡායතන ආදී ඒවද කියලා. එහෙම කෙලින්ම කියලා නෑ මේ අටුවාවලවත් කියලා නෑ එහෙම. දැන් එහෙම තිබුණා නම් මේ කෙලින්ම කියන්න පුළුවන් මේ මෙතන අරූප සංඥා වශයෙන් අදහස් කරේ ආකාසානං ඡායතන ආදී අරූප ධ්‍යාන කියලා. එහෙම ඍජුව කියලාත් නෑ. ඊගාවට තියෙන අවිභායතනය පස්වෙනි එක කෙනෙක් ආධ්‍යාත්ම රූපේ පරිකර්ම සංඥා නැත්තේ නිල්වන් නිල් දැකුම් ඇති නිල් පහ ඇති පිටත්ති රූප දකි. නිල්වන් නිල් දැකුම් ඇති නිල් පහ ඇති දිය මෙරළිය මලක් යම්සේ වේද. දෙපිටම මොලොක් කසීවතක් යම්සේ නිල් වේද. නිල්වන් වේද. නිල් දැකුම් ඇත්තේ වේද. නිල් පහ ඇත්තේ වේද. එසේම කෙනෙක් ආධ්‍යාත්ම රූපේ පරිකර්ම සංඥා නැත්තේ නිල්වන් නිල් දැකුම් ඇති නිල් පැහැති බාහිර නීල කසිනාලම්බන රූප දකි. ඒ රූප අභිභවා දනිමි දකිමි මෙබඳු සංඥා ඇත්තේ වේ. මේ පස්වන අවිභායතනය. Yes. If I remember correctly, at one time I think I might have heard it for Loka for the unlimited one. It says like it's to do with the Brahma Viharas. බ්‍රහ්ම විහාර කියලා කියන්න විදියක් නැහැ. මේ මොකද මේක there, කෙස් ලොම් ඒවා පාවිච්චි කරලා මේක ගන්න. Anyway, so this number 4, like 5, 6, 7 and 8 have to do with colors. So all of them go this like this. Not perceiving forms internally, one sees external forms that are of some color. So I will read it for the first one, for the blue one. So that are blue of blue color, blue luster, just as a flax flower which is blue of blue color or blue of blue luster, or Benares cloth smooth on both sides is blue of blue color and blue luster. One perceives for external forms that are blue and so on, and mastering these one is aware that one knows and sees them. That is the fifth stage. So then the others use yellow, and there was kind of yellow cloth and yellow flower, and red one is hibiscus, used as the simile of the flower. And for the white one, morning. What do you have for the white one? Seta. What is Seta? Sudu. No, the color, the flower. If we have it here in the grounds, that's the සුදු ඕසදී තාරකාව. yeah. ඕසදී තාරකාව කියලා කියන්නේ සුදු තාරකාවක්. Yeah, that's like morning star. So for the white one, it does not use a flower but a morning star. එතකොට අන්න ඒ වගේ දෙයක් උපයෝගී කරගෙන ඒ කියන්නේ නිල් මල් හරි නිල් රෙද්දක් හරි එහෙම නැත්නම් නිල් කසිනාලම්බනයක් හරි අන්න ඒවා උපයෝගී කරගෙන මේ අභිභායතනෙට නැත්නම් මේ ධානයට පැමිණෙනවා. ඒ වගේම කහ පාට, ඒ වගේම රතු පාට සහ සුදු පාට. සුදු පාට බාහිර යමක් උපයෝගී කරගෙන ඒකෙ හිත එකඟ කරගෙන ධාන වලටපත් වෙනවා. ඒ වගේ දෙයක් තමයි මෙතන කියන්නේ. So one uses either something blue like blue flowers or blue cloth or the blue kasina to as a preparation for the meditation and gets the concentration, the jhana from that, or a yellow thing or flower or red one or blue one or white one. So there's altogether 8 abhibhayatas. ඒතකොට මේ ටික තමයි අභිභායතන කියන්නේ. අන්තිම හතර එක වගේමයි. අන්තිම හතරේ අර පාට හතරේ වචන විතරයි වෙනස්. අනිත් ඒවා එක විදියමයි. ඒ කියන්නේ නිල් පාට, කහ පාට, රතු පාට, සුදු පාට කියලා ඒ පාට හතරක් උපයෝගී කරගෙන කසින උපදව ගන්න පුළුවන්. මුල් හතරේ තියෙන විශේෂත්වය එක්ක තමන්ගේ ශරීරයේ තියෙන කෙස් හෝ රතු පාට, කහ පාට යමක් උපයෝගී කරගෙන කසින උපදව ගන්න පුළුවන්. ඒවා එක්ක පරිත්තයි, කියන්නේ සීමිතයි. එහෙම නැත්නම් අප්‍රමාණයි. ඊට පස්සේ බාහිර මොකක් යම්කිසි නිමිත්තක් අරගෙන ඒව උපයෝගී කරගන්න පුළුවන්. ඒකත් එක්ක සීමිතයි, එක්ක බාහිරයි. ඔන්න ඔය
අට ගැන තමයි මේ අෂ්ට අභිභායතන කියලා කියන්නේ. So those are the 8. They call it stages of mastery is not good. Ayatana is like way of producing things. එතකොට ඔන්න කසින වැඩිම ගැන තමයි දල වශයෙන් කිව්වම බුදුරජාණන්සේ මෙතන මේ දේශනා කළා තියෙනවා. කසින උපයෝගී කරගෙන සිතේ සමාධිය වැඩි වීම. So here we can see this as the reference point where the Buddha really talks about the kasina meditation as devices of attaining jhanas. ඔව්නේ. දැන් අපි නවත්තමු. Because the next topic is also very barai. It's like the Adiyoga jnana. No? දැන් මෙතනත් තියෙනවා බුදුරජාණන් වහන්සේ මේ අභිභායතන ගැන කියලා බලාපොරොත්තු වෙලා තියෙන්නේ තමන්ගේ බය නැති බව හෙළිදරව් කරන්නලු. මේ විදිහේ සමාධීන් වලට සමවදින සහ ඒවෙන් නැගිටීම කරන බුදුරජාණන් වහන්සේට බයක් හෝ ඇල්මක් හෝ නැහැ. එහෙම බයක් ඇල්මක් නැතුව ආයු සංස්කාර අතහැරියා කියලා කියන්න ඕනේ හින්දලු මේ අභිභායතන කතාව මෙතෙන්ට කිව්වේ දේශනාවට. So the commentary again says why the Buddha suddenly talks about this here is again another reason to show he has no attachment or fear when he was just before that he relinquished the life faculty. So again to show that somebody that has this mastery of these things and concentrations as kind of proof or something like that there is no fear or no attachment in it. හරි. එහෙනම් අද දවස් තුන කිරීම සමාප්ත කරනවා හැම දිනකටම තෙරුවන් සරණයි. So this is all for today. May all of us be protected by the triple gem and balance. Thanks for listening. Oh, semai.